ලෝකය යන විදිහටම අපිත් යනවද ලෝකය වෙනස් කරනවද සරල ප්‍රශ්නයක් ඓතිහාසික ප්‍රශ්නයක් සෑම කල්හිම වළංගු ප්‍රශ්නයක් ඉන්සයිට් සංවාදේ පටන් ගන්න මේ වගේ ඉතාම සංකීර්ණ තැනක ඉඳලා අද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ ජවීපේ දේශපාලන මණ්ඩල සභික කේ.බී. ලාල්කාන්ත අයියා ඔබගෙන් අටුවා ටික අවශ්‍ය නැහැ මූණ දැකපු ගමන් දන්න හින්දා මං ඉතාම සරල බොහොම මේ සුන්දර ප්‍රශ්නයක් ඔබෙන් අහන්න හදන්නේ දැන් මම පුද්ගලිකව ඔබව දකින්න 2000 ඉඳලා පුද්ගලිකව දැන් අවුරුදු 18ක් මෙහෙම ගත්තොත් එතකොට ඔබ ජනතා විමුක්ති පෙරමුණට සම්බන්ධ වෙන්නේ 1983 උසස් පෙළ කරන අතරතුර අර ගැටය සංදියේ තාම ගැටය තමයි මගේ ප්‍රශ්නය දැන් ඔබට නැවත මේ පක්ෂ දේශපාලන ඒ සියලු සාධක අවකාශ අයින් කරලා පුද්ගලික විදිහට ගත්තාම හිතේ තියෙන්නේ තෘප්තියක්ද පසුතැවීමක්ද පසුතැවීමක් නෑ තාම අපේ අරමුණ ජයග්‍රහණය කරන්න අපේ ඉලක්කය සම්පූර්ණ කරන්න බැරි වුණා ඒ ගැන කනගාටුවකට වඩා ඉතින් අපි ගත්ත තීරණ අපි ආපු ගමන දැන් අපි 65 ඉඳන් ඇවිල්ලා තියෙනවනේ පොඩි කාලයක් නෙමෙයි ඒ ගමන එම් බැලුවොත් අපේ අපි තර අසාර්ථකත්වයක් අපි තියෙනවා අසාර්ථකත්වයක් නැත්නම් අපි ජයග්‍රහණය කරලා තියෙන්න ඕනනේ ඉතින් ඒවට බලපාපු කාරණා ගොඩක් තියෙනවා අපි මත පමණක් තීරණය වෙන්නේ නැහැ නේ සියල්ල අතෘප්තියක් නැහැ මොකද යහපත් අරමුණක් එක්ක කැපවීමෙන් අවංකව වැඩ කරාට පස්සේ ඒකේ අතෘප්තිය එන්නේ නැහැ. දුෂ්කරතා එවැනි දේවල් අමාරුකම් ඒවා තියෙනවා. නමුත් අතෘප්තියක් නැහැ. දැන් ලංකාවේ දේශපාලන පක්ෂ දිහා බැලුවාම ලෝකෙ හැමතැනම වගේම සියලු පක්ෂවල ජනතා විමුක්ති පෙරමුණ එතකොට පෙරටුගාමි සමාජවාදී පක්ෂය වගේ පක්ෂ හැරුණුකොට අතලොස්සක් හැරුණුකොට දේශපාලන කියන්නේ බිස්නස් එකක්. චන්දේ දාන එක්කෙනත් එහෙමයි නියෝජිතයත් එහෙමයි. කියන්නේ මොකක් හරි බලාපොරොත්තුවෙන් තමයි අනිවාර්යෙන් වැඩ කරන්නේ. එකක් දිලා දෙකක් ගන්න තමයි උත්සාහය. ඒතර ජනතා විමුක්ති පෙරමුණේ බිම් මට්ටමේ ඉඳලම ඔය 60 ගණන් වල ඉඳලම අපි අහලා තිනවා දැකලා තිනවා දැන් මේ වෙනකොට අර තමන්ගේ අතේ තියෙන දේවල් එකතු කරලා පක්ෂයට දෙන වියදම් කරන පක්ෂයට ආදරය කරන සමාජිකයෝ ඉන්නවා වගේම ඔබ වැනි අයත් පුද්ගලිකව ගත දෙයක් නැති බව අපිට පේනවා. දැන් ඔබ වෙනම හදාගත් එකක් නැහැ. එතකොට දැන් මේ தત્ත්වය කොහොමද එළියයි පිට සංසන්දනය කරගන්න ඔබට ඔබේ සමාජිකයෙක් එක්ක වැඩ කරනකොට මේක හෘද සාක්ෂියක් විදිහට දැනෙනවාද දැන් මට උදාහරණයක් විදිහට මේ සමහර විශ්වවිද්‍යාල ශිෂ්‍ය ශිෂ්‍යව හම්බෙලා තන ශිෂ්‍යයෝ විශේෂයෙන්ම 2010 දී ඔවුන් දැන් ටිකක් වියපත් වෙලා අවුරුදු 18ක් ගිහිල්ලා අර හම්බ වෙච්ච වයසෙම නෙවෙයි හැබැයි ගත්ත දේකුත් නැහැ තාමර පොඩි වවුල් බෑග් එකක් හරි දාගෙන බොහොම දුකසේ ඒ ගමන යනවා මේව අතර සැරිසරනකොට ඔබට දැනෙනවද මේ මොකක් හරි හෘද සාක්ෂියක් දැනෙනවද මේ මොකද්ද වෙන්නේ වෙමින් තියෙන්නේ කෙරුවේ එහෙම එකක් තියෙනවද නෑ මේමයි දැන් අපි ජනතා විමුක්ති පෙරමුණට සම්බන්ධ වෙන කාලය ගත්තොත් අපිට මේ වෙනස්කම් පිළිබඳ ආසාවක් තිබ්බා දැන් මේ අපි ජීවත් වෙන සාමාන්‍ය සමාජය ඇතුලේ නිකන් වෙනස් චරිතවලට වෙනස් පුජ්‍යල ස්වභාවයන්ට නිකන් අර සම්ප්‍රදාය තුලම ඉන්නේ නැතුව නිකන් වෙනත් දෙයක් හොයන අලුත් දෙයක් එක ඉන්න අයට කොහොමත් කැමැත්තක් තිබ්බා දැන් මට අදාළව ගත්තොත් ඉතින් මම ජනතා විමුක්ති පෙරමුණෙන් තමයි ඒක දැක්කේ වෙන කාගෙන්වත් ඒක මම ජීවත් වෙච්ච පරිසරය ඇතුලේ මට වෙන කාගෙන්වත් හම්බුනේ නැහැ ඉතින් මම ඒකත් එක්ක සම්බන්ධ වෙලා ආවා අර දැනුත්තේ වෙනස්කම් එක්ක තියෙන උමනාව හිඳිලා ගියේ නැති නිසා ඒ උල්පත හොඳට තාම තියෙන නිසා මට අදාළව ගත්තොත් නම් මට මොකුත් අවුලක් දැනෙලා නැහැ. එහෙම. ඉතින් මං වටා මගේ යාළු මිත්‍රයෝ න්‍යායදායව ඉන්නවා. මම තනි පුජ්‍යලෙක් නෙමෙයි. පක්ෂ සමාජිකත්වයක් සහ පක්ෂිකුත් තියෙනවා. ඉතින් ජීවිතේ අමාරුකම් දුෂ්කරතා කියන ඒවා මේ මට අදාළව ගත්තොත් මම මහා අමාරුකම් වලට මුහුණ දෙලත් නැහැ. ඒ කියන්නේ මම ඔබට යම් පෞල් පසුබිමකුත් තියෙනවනේ. අනුරාධපුරේ පොඩි හයියකුත් එක්ක තමයි ඔබ ගමන පටන් ගත්තේ. මගේ පවුලේ පිරිසක් ඉන්නවා. යාළු මිත්‍ර පිරිසක් ඉන්නවා. පක්ෂයේ උදව්ව හැමතිස්සෙම තියෙනවා. ඔය 87 88 89 කාලේ අර දේශපාලනිකව අපිට දුෂ්කරතාවයකට මුහුණ දුන්නා කියලා කියන්න පුළුවන්. ඒවා වුණත් ඒ කාලේ මේ විඳ ගැනීමේ ලොකු ධෛර්යයක් තිබ්බා. අද වුණත් ඒවා ගැන දැනෙන්නේ නිකන් අපි මේකට මුහුණ දුන්නා ශක්තිමත්ත අපි ඒකේ පාවා දුන්නා අපි ඔරොත්තු දුන්නා. ඔරොත්තු දීගෙන අල්ලගෙන ආවා පක්ෂ දෙය රැක්කා සමාජිකව ආරක්ෂා කළා එහෙම මේ මට අදාළව හිතුවොත්
මට එහෙම මේ අර ඔබ කිව්වා අර සමහර අයට වෙලා තිනවා නිකන් ඒගොල්ලෝ දුෂ්කරයි කටුකයි වගේ එකක් කිව්වනේ මට අදාළව මට ඒක එහෙම දැනෙලා නැහැ අදත් නැහැ මම නැවත වෙන විදිහකට ප්‍රශ්න අහන්නද ඒක නික ටිකක් අර සංකීර්ණ හින්දා තවත් කවුලුවකින් දැන් ඔබ කියවලා තිනවා ඇති සමහර වෙලාවට මේ සිමොන් ඩි බෝවගේ පොතක් තියෙනවා බ්ලඩ් ඔෆ් ෆාදර්ස් කියලා සිංහල පරිවර්තනයේ තියෙන අනුංගිලේ අපි විවේචනය කෙරුවාට ගාමිණී වියන්ගොඩ තමයි ඒක පරිවර්තනය කරන්න හොඳ පරිවර්තකයෙක් ගාමිණී වියන්ගොඩ ගාමිණී වියන්ගොඩ දෙක මම හුඟක් කිට්ටුයි සමීපයි ඔව් හොඳ සාහිත්‍යකාරයෙක් අදහස් අපේ ගොඩක් වෙනස් අපි අතර තියෙන මෙහෙම දැන් වෙනස් කනුත් අපි පිළි අරගන්න ඕනේ ඒත් එක තඩ ගන්න පුළුවන් වෙනස් කනුත් පිළිගන්න මේ පොතේ තියෙන නේද එකඟ වීමට එකඟ වෙමින් වැඩ කරන්න අනිවාර්යයෙන් ඒ පොතේ තියෙන්නේ අනුංගිලේ ඒ කියන්නේ යහපත් අරමුණක් වෙනුවෙන් වුණත් අනිකාව අරගලයකට මෙහෙවනකොට ඒ ඒ ඇතුලේ ඇතිවෙන ෆීලිං එක හැඟීම දැන් ඔබ ඔබ පාරේ ආපු සමහර සගයන් මිහි පිටින් අතුරුදහන් වෙන්න ඇති ජීවිතය අතහැරලා යන්න ඇති අමාරු කාලයක් නේක එතකොට අන්න ඒ වගේ බොහොම ගැඹුරු දෙයක් මඟුමින් අහන්නේ නිකන් ඉන්නකොට හිතෙනවාද දැන් ඔබම කියන විදිහට සටන ඉවර නෑනේ ඉවර වෙන්නේ නෑනේ ජීවිත කාලය තුල දැන් විජේ විර ගියා සෝමවංශ ගියා ඔහොමම විවිධ නායකයෝ ඒ සිහින මැද්දෙම යන්නේ නැති විවිධ තැන්වලදී විවිධයි එතකොට දැන් එහෙම එකක් හිතෙනවාද ඉන්නකොට නිකන් පොඩි කියන්නේ විශාල පිරිසක් ඔබ වටේ ඉන්නවනේ දැන් එනවනේ ලක්ෂ ගාන තරුණයි අවුරුදු 18 19 20 ගණන් වලේ හරියට වැටුන්නේ නැහැ ඔළුවට අනිත් අයට කොහොමද මේක බලපාන්නේ කියන්නේ මේ අරගලේ අරගලේ ඇතුලේ තියෙන අරගල ඇතුලේ ඉන්න අයටද අරගල ඇතුලේ ඉන්න අයට දුෂ්කරතාව මේ මේ පීඩන ඒක ඔරොත්තු දෙනවා ඒක ඔරොත්තු දෙනවා කියන්නේ මෙමය ඒක අරමුණ කොතෙක් දුරට තමන්ගේ ජීවිතයට ඇතුල් කරගත්තද කියන එක මත තමයි දැන් බලන්න දැන් මම සම්බන්ධ වෙච්ච දවසේ ඉඳන් ගත්තොත් එකක් 88 89 බරපතල තත්ත්වයක් ඊට පස්සේ ඔය කට්ටිය කැඩිලා බිඳලා ගිය අවස්ථා අපි තාම ඉන්නෝනේ අපි ආයතනෙත් එක්ක ඉන්නේ වැඩෙත් එක්ක පුජ්‍යලියොත් එක්ක හිටියොත් ප්‍රශ්නේ කල්ලිත් එක කණ්ඩායම් එක හිටියොත් ප්‍රශ්නේ ඒක ආහපු එකට කිව්වොත් අමාරුකම් දුෂ්කරතම් තියෙන අය අතරම ඉන්නවා මට අදාළව මම නැහැ කියලා කිව්වට අමාරුකම් දුෂ්කරකම් දරාගෙන වැඩ කරන ගොඩක් කට්ටිය ඉන්නවා ඉතින් අරමුණත් එක තමයි අරමුණේ ප්‍රබලතාවයක තමයි සසඳෙන්නේ සසඳෙන්නේ එතකොට දැන් මේ වෙනකොට විශේෂම 80ට 89 71 පැත්තකට තිබුත් මොහොතකට ඔබේ වයසත් එක්ක දැන් අතුරුදනුවන් ওই පාරේ ඇවිල්ලා මිය ගිය උන් ටයර් සෑයවල් වල පිච්චිලා මැරිච්ච අපි දැක්කනේ 80ට 89 ඔවුන් ගැන ඔබට මොකද හිතෙන්නේ? ඒ කියන්නේ ඔවුන් ওই ආරමුණ සඳහාම ජීවිත හැර ගියා. දුක් විඳලා වදකාගාරවල මැරිලා ගිය හැම විශාල ප්‍රමාණයක්නේ. දැන් ඔක සුවපහසු කතාවක් නෙවෙයිනේ. ඒ හැර ගිය උන් ගැන ඔබට මොකද හිතෙන්නේ? නිකන් සාමාන්‍යයෙන් ඉන්නකොට. ඔය කතා කරන වේදිකාවේ සහ මේ වගේ සංවාදවල නෙවෙයි සාමාන්‍ය ජීවිතයක් තියෙනවනේ. ජීවිතේ ඉන යනකොට ඔබට මොකද හිතෙන්නේ? දැනෙන්නේ කොහොමද ඒක? නෑ අපිට වෙන තව උපක්‍රම තිබ්බද කියලා හිතෙනවා සමහර වෙලාවට. මීට වඩා වෙනත් ඒ ඒ මොහොතේ தත්ත්වය ඇතුලේ තමයි උපක්‍රම තෝරන්නේ. දැන් අපි එතන මිදිලා නෙමෙයි හිතන්නේ. වෙනත් தත්ත්වයකින් නම් මේ දැන් අපි හිතන්නේ. ඉතින් ඒක ඇතුළට ආයි බහින්න ඕන මානසිකව ගිහිල්ලා ඒ උපක්‍රම ගැන අදහස් හදාගන්න. නමුත් යම් යම් තැන්වලදී හිතෙනවා ගත යුතු තීරණ අලුත් කරා නම් වෙනස් කරා නම් තව උපක්‍රමශීලී වුණා නම් සමහර දේවල් බේරගන්න තිබ්බා කියලා. සමහර ජීවිත බේරගන්න තිබ්බයි කියලා දැන් ඔය ජනාධිපතිවරණය වගේ වෙලාවක 88. ඊට පස්සේ ජනාධිපති ප්‍රේමදාස යටතේ ගෙවිච්ච කාලයේදී සමහරව සාකච්ඡා කරන්න කතා කරපු අවස්ථා. එහෙම මේ ඒ කියන්නේ දැන් වැඩක් අසාර්ථක වුණාට පස්සේ හිතන්න ගන්නවනේ ගත තීරණ වැරදි කියලා. නමුත් අසාර්ථක වෙන්නේ ගත තීරණ වැරද්දෙන්වත් නෙමෙයි. එහෙමම නෙමෙයි හරි තීරණ ගත සාධක ගණනාවක් එකතු වෙලානේ. නමුත් අපිට වෙනත් මාවත් තිබ්බද කියන වගේ දේවල් හිතෙනවා. එහෙම කල්පනා වෙනවා. නමුත් ඒ පසුතැවීමක් නෙමෙයි සංවාදයක්. පසුතැවීමක් නෙමෙයි පසුතැවීමක් නෙමෙයි. දැන් අපි හිතමු දැන් අපි 2004 2003 2004 විතර කාලේ අපි සම්මානයක් කට ගියානේ මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙත් එක්ක. ඉතින් ඒ වෙලාවේ ගත්තොත් අපි ඔක්කොම මුළු මධ්‍යම කාරක සභාවම ඒකට එකඟයි. පස්සේ ඔය මොන මොන කතා කිව්වත් ඒ මොහොතට අදාළව මේ මොහොතට අදාළව අපි එකඟ වුණා. ඉතින් පස්සේ කාලෙක
අපිට අත්පත්ච්ච සමහර ප්‍රතිඵලත් එක්ක අපි ආපහු ඒකේසේ නොවුනා නම් හොඳයි. වෙනත් මාවතක් අපිට තිබ්බා කියලා. ඕකේ ඉලී ඉඳලා කියනවගේ ලේසි නෑ. ලේසි නෑ, ලේසි නෑ. ඒක සරලයි. ලේසි නෑ. දේශපාලනේ ක්‍රියාමාර්ග තෝරන්නේ තත්ත්වයන් ඇතුළේනේ. තත්ත්වයන් ඇතුළේ තෝරන්නේ. ඉතින් ඒ ඒ තත්ත්වය තුළ තීරණේ හරිද වැරදිද කියන එක තෝරගන්නත් අමාරුයි. ලැබෙන ප්‍රතිඵලය මතම එහෙම තියෙන්නේ. නමුත් අපේ විශාල ප්‍රමාණයක් ජීවිත හැර ගියා. අපේ මුළු මධ්‍යමකාරක සභාවම, අපේ නායකයා ඇතුළු. ඉතින් අපිට තවමාවත් තිබ්බද කියලා හිතෙනවා. වෙලාවකට වෙලාවකට දැන් ඔය සියලු සංවාද මැද්දේ දැන් මේ වැඩසටහන බලන සමහර විට ඔය අසුර අසුන මේ පස්සේ ඉපදිච්ච අය නොදන්න කතාවක්, මම ඇසින්දුටු සාක්ෂියක්, මම දන්න කතාවක්. ඒ මොහොතේ හුඟක් අය මේක ගණන් හදලා නැහැ තාම. ඒ කියන්නේ ජනතා විමුක්ති පෙරමුණ සහ ආරක්ෂක අංශ අතර එක වෙලාවක හොඳ එකඟතාවක් තිබුණා. ඒ කියන්නේ වඩමාරච්චි මෙහෙයුම ඉවර වෙලා හමුදා සේනාංක කොළඹට කැඳවනකොට හමුදාව සහ සාමාන්‍ය ජනයා අතර නිකන් මෙහෙම අතවනන සුහදත්වයක් තිබුණා. මම යෝජනා කරන ඉතිහාසය නැවත කියවලා බලන්න ඕනි. මේ ඒ දවස රාජ්‍ය තන්ත්‍රයේ, රාජ්‍ය ආන්ත්‍රණයේ උපක්‍රමශීලීව එක බින්දා ඒ උගුලට දෙපැත්තම අහු වුණා කියලා මම යෝජනා කරන එක නිකන් අර අතීතේ මතක සටහන් එක උන්නම් සසඳා බලන්න පුළුවන් එක. ඇත්තටම මේ අපිට ඒ අවදි ඕන උනේ මේ හමුදාවේ සහාය අපිට ගන්නනේ. එතකොට ගමට ආපු කෙනාව ගමේදී මරනවා කියන කතාව පට්ට බොරුවන්නේ. අපිට පුළුවන් තරම් ඕන ගමට එන්නනේ. ඒක නිර්මාණය කරපු එක. ඒක නිර්මාණය කරපු එක. දැන් කියනවා මේ රස්සාව ඉඳලා නිවාඩුව ආවිල්ලා ගෙදර ආපු කෙනාට වෙඩි තිබ්බා කියලා කියනවනේ. ඒක බොරු. දැන් අපි ඉල්ලිනුත් කරා ඔක දාලා පුළුවන් තරම් එන්න කියලා. ඒ කාලේ මම මතකයි පත්‍රිකා බෙදුවා. ඒ කාලේ කැම්ප් වල දොර ළඟ, ගේට් වල ළඟ කොහොම හරි දාලා යනවා ගිහිල්ලා පත්‍රිකා මිටියක් කට්ටිය. එහෙම. එතකොට අර වැඩේ කරලා අර ඒක අනිවාර්යෙන්ම එකයි අපෙන් එකයි තොපෙන් හතයි කියලා ඒක උපක්‍රමශීලී වෙනම කණ්ඩායම් දාලා පැරා මිලිටරි ගෲප්ස් හදලා වැඩේ පටන් ගත්තා. ඒක සැලසුම් සහගතව අපි සහ උන් අතර තිබ්බ බැඳීම කඩන්න ගත්ත පියවර. බරපතල තත්ත්වයක් ඒක. ඒක ඉතින් එහෙම තමයි. දැන් ඊට පස්සේ පක්ෂ මම වෙන තැනකට බෝ කැඳවගෙන ඉන්නේ. දැන් විවිධ මත හෝ යම් ගැටුම් විවිධ හේතු මත පක්ෂය හැර යන කණ්ඩායමක් ඉන්නවානේ. ඒ කියන්නේ වෙලාවක විවිධ පුද්ගලිකව ගියා. ඒ නන්දන ගුණතිලක වගේ අය එහෙම. ඊට පස්සේ දැන් අවසාන මොහොතේ සෝමා ශාමරසිංහ එක්ක ඔය පෙරටුගාමි සමාජවාදී පක්ෂය වගේ. මම කියන්නේ සිද්ධීන් නෙමෙයි. දැන් ජනතා විමුක්ති පෙරමුණ කියන මේ අර අවුරුදු දශක කීපයක ධාරාවෙන් විවිධ හේතු මත කණ්ඩායම් පුද්ගලයන් යනවනේ. මේ තත්ත්වය ඔබ කොහොමද කියවගන්නේ පක්ෂයේ ප්‍රබලයක් හැටියට? ඒක ඇත්තටම හරිම සංකීර්ණයි. සංකීර්ණයි. සමහරු පෞද්ගලික හේතු මත ගිහිල්ලා තියෙනවා. සමහරුන්ව පක්ෂයෙන් අයින් කරලා තියෙනවා. තව සමහරු දැන් මෑතකම අවසාන අත්දැකීම තියෙන්නේ ඔය පසුව පෙරටුගාමි ලෙස සංවිධානය උපිරිස. ඒක පක්ෂය ඇතුළෙම පක්ෂයේ ඉන්න ගමන් වෙනම කණ්ඩායමක් ලෙස වෙච්ච කොට නැගීමක් තියෙනවා. ඉතින් ඒක හෙළිදරව් වෙච්ච මොහොතේ පක්ෂ මධ්‍යම කාර්ය සභාවට පුළුවන් වුණා ඒගොල්ලන්ව පිටමං කරන්න. එහෙම සිද්ධ වුණේ. ඉතින් මේ ලෝකෙ පුරාම වමේ ව්‍යාපාර මේකට මුහුණ දීලා තියෙනවා දක්ෂිණාංශික ව්‍යාපාර වලට වඩා. ඇත්ත ගත්තොත් අපි දැන් ඈතට ගියොත් අපි ලෙනින් වගේ කාලෙක අපි ලෙනින් වගන්නේ ඒ කාලේනේ මේ වාමාංශික ව්‍යාපාර වල සංවිධානාත්මක පැත්ත ඉස්සරහට එන්නේ ප්‍රබල ලෙස. අනික කාලවල නිකන් ඒ බොල්ෂෙවික් ඉතිහාසය. ඔව් එහෙම බැලුවොත් නේද සංවිධානාත්මක බව. අපි දිග කතාවකට ඉඳ කෙටි විරාමයක් අරගෙන යන්න. කෙටි විරාමයක් ඉන්සයිට්. ඉන්සයිට් සංවාදයේ දිගටම අද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ දේශපාලන මණ්ඩල සභික ජනතා විමුක්ති පෙරමුණේ KD ලාල්කාන්ත්. මං වෙන ප්‍රශ්නයකට යනවා. දැන් ඔබ මේ අරක ඉවර කරෙත් නෑ අපි. මම මේ කිව්වේ එතනම යා. ඔව් නැවත යන් එතනින් පටන් කැඩුම් බිඳුම් ඉතිහාසය ඒක මේ ව්‍යාපාරයේ පොදු ලක්ෂණ ලංකාවේ ගන්න සමාජ පක්ෂෙන්නේ පටන් ගන්න. කැඩිලා බිඳිලා අපිත් ඒ ආභාෂය ඇවිල්ලානේ කැඩෙන්නේ නේ. තවත් කැඩෙනවා. ඔතන ප්‍රධාන ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ කැඩෙන්න බිඳෙන්න වෙන දේශපාලන ප්‍රශ්න. මම මේ කියන්නේ තනි පුජ්‍යල සාධක අපි පැත්තකට දාමුකෝනේ. මට දැන් බෑ, මට අමාරුයි, මම මේ ස්වේච්ඡාවෙන් කරන්නේ, මම යනවා. ඒක වෙන එකක් නේ. ඒක වෙන කතාවක් නේ. ඔබ කියන්නේ යම් ඉතිහාසයක් තියෙන පක්ෂ ගැන. ඒ කියන්නේ මේ එකක් තියෙන ප්‍රධාන ප්‍රශ්නේ.
දැම අපි ඔක්කොම යන තැනට එකඟයි. යන්නේ කොතෙන්ද කියන ප්‍රශ්නේදී අපි එකයි. යන්නේ කොහට සමාජවාදී කොමියුනිස් ක්‍රමය අපි තියෙනවානේ සමාජවාදී එහාට උම දැන් ගත්තොත් අපි අපේ අරමුණ සමාජවාදී. ඉලක්කය රාජ්‍ය බලය. ඒත් රාජ්‍ය බලය තමයි අපේ ඉලක්කය. හරි ඔය අර මේ අහුමුළු වල ඉන්න එක නෙමෙයි. රාජ්‍ය බලය තමයි ඉලක්කය. ඉතින් ඒකට යන්නේ කොහොමද කියන ප්‍රශ්නේදී තමයි මේ මතවාදී බෙදීම් එන්නේ. ඒකට යන්නේ කොහොමද? සන්ධානේ ගහනවා. නෑ එළිය ක්‍රියාමාර්ග තෝරගන්න. ක්‍රියාමාර්ග තෝරන්නේ කොහොමද? ඒ කියන්නේ උපක්‍රම සහ ක්‍රියාමාර්ග සම්බන්ධ ප්‍රශ්නේදී. විශේෂයෙන් උපක්‍රම පිළිබඳ ප්‍රශ්නේදී තමයි සහ ක්‍රියාමාර්ග පිළිබඳ ප්‍රශ්නේදී තමයි ඔය ගොඩක් බෙදීම් ඇති වෙලා තින්නේ. මෑත යුගයේ අපේ පක්ෂයටත් ඒක එක්තරා ප්‍රමාණයකට බලපාලා තියෙන කාරණයක්. බලපාපු කාරණයක්. යන්නේ කොහොමද කියන එක. දැන් තමුන්හන්සලා තහන්නේ ඇයි මෙහෙම කරේ ඇයි මෙහෙම කරේ එහෙම නැතු මෙහෙම යන තිබ්බ නේද ඕකේ ඉලිරල කියන ලේසි ඉලිරල කියන ලේසි අහනවනේ ඒක අපි වගේ පක්ෂවල තියෙන ප්‍රධාන ප්‍රශ්නේ ඒක මේ පක්ෂවල තැනට යන තැනට එකඟයි අපි යන්නේ කොහොමද ඒ සඳහා වන උපාය උපක්‍රම පිළිබඳ ප්‍රශ්නේ තමයි දේශපාලනිකව ඔය කියන කැඩීමට බිඳීමට වැටීමට නැගිටීමට මානසිකත්වය සහ වැඩසටහන් හැදින්නේ මූලික වශයෙන් ගත්තොත් දැන් මීට සමගාමීව ඊළඟ ප්‍රශ්නය දැන් ওই ඉතිහාස සන්දර්භය ඇතුලේ ඔබ වාමාංශික දේශපාලනයේ සමාජවාදී කතිකාව ඒ තුල ඉඳගෙන මේ ලංකාවේ දැනට පවතින බහුපක්ෂ ක්‍රමය ගැන කොහොමද හිතන්නේ දැන් බහුපක්ෂ ක්‍රමයක් ලෝකෙ පුරාම තියෙනවා දැන් ලංකාවේ තියෙන ක්‍රම ටික ඊට වැඩි පොඩ වෙනස් ඒ කියන්නේ පොඩි විකෘතියක් වගේත් පේන සමහර වෙලාවට ඒ කියන්නේ අද ගිහිල්ලා මොකක් හරි ක්‍රමයකට පක්ෂයක් හදාගන්නවා ඒක ඊට පස්සේ විකුණනවා පක්ෂ විකුණනවා කිලිමම බහුපක්ෂ ක්‍රමේ ලංකාවේ ක්‍රියාත්මක වන විදිය ඔබ දකින්නේ කොහොමද වමේ රැඩිකල් පක්ෂයක් නියෝජනය කරන නායකයෙක් හැටියට මේ බහුපක්ෂ ක්‍රමේ ඕනනේ අපි එකඟයි දැන් ඔය කොහොම කිව්වම ටිකක් දේශපාලනේ ටිකක් දන්න ගොඩක් අය හිතනවා නෑ ඔය නිකන් කතාවට කියන්නේ කියලා ඈ ඇයි චීනේ බහුපක්ෂ ක්‍රමයක් නෑ කොහෙද වියට්නාමේ නෑ ඊට පස්සේ රුසියාවේ තිබ්බේ නෑ රුසියාවේ සෝවියට් දේශයේ තිබ්බේ නැහැ. ඔන්න කියුබාවත් ගනි උදාහරණයක්. කියුබාවෙත් නැහැ ගන්න පුළුවන්. නමුත් අපේ විජේත සහෝදරයාගේ අවදීදීම අපි මෙහෙදි ආවා. අදාසකට ඇවිල්ලා තිබුණා. අපි බහුපක්ෂ ක්‍රමය පිළිගන්නවා කියලා. ඒක එකක් මට මේ කියන්න ඕන වුණා රටට. ඊළඟට දැන් ඔය විශ්වවිද්‍යාල වගේ තැන්වල වුණත් අපි සංවාදයේ සහිත තැනකට පක්ෂයි. විශ්වවිද්‍යාලේ නිකන් අභ්‍යන්තර දන්න අය සහ ඉතින් ඉන්නේ බලවම කියන්නේ එහෙම එකක් ඕක ඇතුලේ නෑ ආධිපත්‍ය ගත්ත කට්ටිය පොල්ලෙන් ගහලා හරි වැඩේ කරගෙන යන තමන්ගේ බලය තියාගන්න සංස්කෘතියක් තමයි ඕක ඇතුලේ තියෙන්නේ කියලා. රැග් එකත් ඒකට පාවිච්චි කරනවා ආදි වශයෙන් දැනටත් නූතන සාකච්ඡාවකුත් තියෙන්නේ. ඉතින් බහුපක්ෂ ක්‍රමය බහුවිධ මත ආකල්ප එක්ක කරනු ලබන අරගලයක් අරගලයක් කියන එක මම ගත්තොත් පැතිරිච්ච අදහසක් එක්ක තමයි මේ ගමන තියෙන්නේ. නමුත් ඔබ දන්නවා දැන් අපේ රටේ හැම එකම කඩන් වැටලානේ තියෙන්නේ. එවැනි තත්ත්වයක් තුල දේශපාලන සංස්කෘතිය ඉතුරු වෙන්නේ නැහැ. සියල්ල කඩන් වැටලා තියෙන්නේ. දැන් අපි කියන කුළුණු හතර කඩන් වැටලා තියෙන්නේ. නේද? දැන් මේ ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ පාලන ක්‍රමයක්. ආර්ථික ක්‍රමයක් නෙමෙයි. ප්‍රජාතන්ත්‍රවාදය ඒකාධිපතිවාදය පැසිස්ට්වාදය ඕවා කියන්නේ පාලන ක්‍රමනේ ආර්ථික ක්‍රමයක් නෙමෙයි සමාජ ක්‍රමයකුත් නෙමෙයි ඒතර පාලන ක්‍රමයක් ඒ කියන්නේ දැන් අපි ගත්තොත් මේ අපි දන්න ප්‍රජාතන්ත්‍රවාදී පාලන ක්‍රමය ඕනනම් සමාජවාදී රටකටත් ගලප්ප ගන්න පුළුවන් මේ ධනවාදී රටකටත් පාලන ක්‍රමයක් විදිහට අවශ්‍ය නම් ගලප්ප ගන්න පුළුවන් ඒතර මේක පාලන ක්‍රමයක් ඉතින් මේක ඇතුලේ අර කුළුණු හතරක් කඩා වැටිලා මගේ තර්කේනම් මුගක් අය කියන්නේ කුළුණු තුනක් කඩා වැටලා හතර වෙනි කුළුණ හොඳට තියෙනවා කියලා. හතර වෙනි කුළුණ ඔබ යෙදෙන ශේෂය මාධ්‍ය ශේෂය. ඒකෙම නෙවෙයි කුළුණු හතරම කුළුණු හතරම කුඩු මේකත් ඉතුරු වෙලා නැහැ. හැම මාධ්‍යයකටම මන්නම් ඉතින් මේ මාධ්‍ය වලට යම් යම් තමන්ගේ වූ මාවතක් තියෙන එකට විරෝධයක් නැහැ. ඒක ජනතාව තේරුම් ගන්න ඕන. ඒක එහෙමයි කියලා. විරෝධයක් නෙමෙයි. එකත් ඉතම් සංකීර්ණ තත්වයක් කරා සංකීර්ණ තත්වයක් පළපත්‍ර වසරකින් පස්සේ දීර්ඝ කරන්න තියෙන රාජ්‍ය බලය හකුළු වල තියෙන විදිය ව්‍යාපාරික මාෆියා උගක් තත්ත්වය ඊළඟට මේ දැන් අපි චින්තනමය වශයෙන් කඩා වැටිලා කියන මතයකුත් තියෙනවා සුනිල් විජේසිරිවර්ධන මහත්තයා අපේ කෙනෙක් නෙමෙයි ඔබ දන්නවා හරි
එතුමා බොහෝ කාලයක් මගේ දැන් අපිට විරුද්ධ මත පළ කරා වගේ හැඟීමක් මට තියෙන්නේ. මට නිශ්චිත නැහැ. මේ කියලා තිබ්බා මේ ආයතන හතරක් තියෙනවා මිනිසුන්ගේ ඔළුව හදන. ඒ ආයතන හතරම කඩන් වැටලා තියෙන්නේ. එකක් අධ්‍යාපනය, අනිත් එක සාහිත්‍ය කලා ශාස්ත්‍රය, අනිත් එක ජනමාධ්‍ය, අනිත් එක ආගමික ආයතන සංස්ථාව. ඔය ඔය ටිකෙන් තමයි මිනිසුන්ගේ ඔළුව හදන්නේ, මතයක් නිර්මාණය කරන්නේ. ඒ හතරත් එකින් එකට විග්‍රහ කරලා බැලුවම ඒකේ මොකක්වත් ගන්න දෙයක් නැහැ. අර කුළුණු හතරක් කඩන් වැටිලා. එතකොට ඔය ටික වුණාම අරාජිකත්වයක් නේ තියෙන්නේ. දැන් අපි ලංකාවේ කියන්නේ අරාජිකත්වයක් තියෙනවා කියලා නේද චාපා සාමාන්‍යයෙන්? එහෙමනේ කියවෙන්නේ. එහෙමනේ. ඒ කියන්නේ දැන් මේ ආණ්ඩුව එනකොට තිබ්බා කියලා කියන්නේ අස්ථාවරත්වයක්. ඒ කියන්නේ මේ ආණ්ඩුව පිහිටවනකොටම අස්ථාවරයි. ওই පැති දෙක එකතු කරලා මේ ආණ්ඩුව හදද්දිම අස්ථාවරයි. ඒත් අස්ථාවරත්වයේ වර්ධනය වෙලා ඇවිල්ලා එක්තරා ඒකේ ඇවිල්ලා ගුණාත්මක පිම්මක් තමයි අරාජිකත්වය කියලා කියන්නේ. හරි. ඉතින් දැන් අපි ගත කරන්නේ ඒ අර්ථයෙන් ගුණාත්මක. ගුණාත්මක කියන්නේ තියෙන දේ වෙනත් දෙයක් වෙන එකට. දැන් වතුර වාෂ්ප වෙන එකට කියන්නේ ගුණාත්මක පරිවර්තනයක්. වතුර අංශක 60 70 වුණාම ප්‍රමාණාත්මක වැඩිවීමක්, ප්‍රමාණය වැඩිවීමක් විතර උණුසුම වැඩි වෙනවා. ගුණාත්මක වෙනසක් නැහැ ඒත් වතුරමනේ. ඒක වාෂ්ප වුණාම තමයි කියන්නේ මේ ගුණාත්මක වෙනසක් කියලා. ඒ වගේ අර අරාජිකත්වය කියන්නේ අර අස්ථාවරව තිබිලා මේක වෙනත් තැනකට ආවම. එතකොට ඒකේ ඇතුලේදී චාප කියපු දේ රැකිලා තියෙන්නේ නැහෙනි. මොකද්ද? පක්ෂ අලුතෙන් හදනවා, ඒවා විකුණනවා, ඈ ඒවා ප්‍රයෝජනට ගන්නවා. മന്ത്രി කෙනෙක් වෙලා හිටපු කෙනෙකුට ලේසියෙන් පක්ෂයක් හදාගන්න පුළුවන්. ඔහොම තත්ත්වයක් තියෙනවා. ඉතින් මේ ආන්නකෝ ජනාධිපතිතුමා කිව්වා වාඩ මතකද? පහුගිය පළාත් පාලන ඡන්දේ වෙලාවේ අවුරුදු 3 මන් රට කරේ නැහැ. කවුරු කරා කියලා මේ කියන්නේ? අනිල් වික්‍රමසිංහ මැතිතුමා ප්‍රමුඛ එක්සත් ජාතික පක්ෂය කරා කියලා නේද කියන්නේ? ජනතාවගෙන් 162ක් ඡන්දේ දීපු ජනාධිපති කෙනෙක් ඇවිල්ලා කියනවනම් අවුරුදු 3ක් මන් රට කරේ නැහැ කියලා චාපා. ඒ ජනාධිපතිට මොකද්ද කරන්න ඕන මිනිස්සු? ඒ ජනාධිපති මොකද්ද ආපහු ගිහිල්ලා හිතන්න ඕන? ඔන්න අපේ රට. හරි. එතකොට අරාජිකත්වය තියෙන්නේ කොහෙද? පටන් අරාජිකත්වය තියෙන්නේ ජනාධිපතිගේ. එතනින් තියෙන්නේ. හරි. ඉතින් අරාජික වෙච්ච වටපිටාවක ඔය කියන ඔක්කොම එහෙම තමයි. දැන් මොන වුණත් සමාජ අදහසක් තියෙනවනේ මේ පක්ෂ ભેදයක් නැතුව. වමේ දකුණේ කතාවක් නැතුව මේ 60 ගණන් වලින් එහා ටික දේශපාලනේ මොකක් කර වුණත් සංස්කෘතිය තිබ්බා කියලා පොඩි ධනාත්මක බව. ප්‍රතිපත්ති වල නෙමෙයි දේශපාලන සංස්කෘතිය තිබ්බා කියලා කියනවා. ඒ කියන්නේ සරමදින විදියක් තිබුණා වගේ එකක් වෙයි කියන්නේ නේද? මොනවා වුණා ටිකක් උගත් අය දේශපාලනයට ආවා. ඔහොම කියනවනේ. ඒගොල්ලෝ මොනවා පට්ට හොරු නෙමෙයි. ඈ පොඩි ඒවැයෙන් පොඩි ගෞරවයක් වගේ දෙයක් බලාපොරොත්තු වෙන අතේ තියෙන එකත් වේදම් කරන් තමයි කරේ. මරනකොට බැංකුවේ තිබෙන්නේ බයිසිකලෙන් මෙච්චර කියනවා ඉතින්. ඉතින් ඒක කියනවනේ. ඒක බොරුත් නෙමෙයිනේ. ඇත්තනේ. ඉතින් ඒ දේශපාලනේ දැන් නැහැනේ. ඒ දේශපාලනේ දැන් නැහැ. හරි. ඒ දේශපාලනේ යම් ගුණාංගයක් ඉදිරිපත් ඉදිරි කරන් ඉන්නවා නම් මං හිතනවා අපි ළඟ තියෙනවා කියලා. ජනතා විමුක්ති පෙරමුණේ අපි ළඟ අපේ සමාජිකව වැඩ කරනවානේ. චාපා මේ පත් වෙන්නේ කවුද කියලා එක පුජ්‍යලය දිහා බලන්නේ නැතුව පක්ෂෙන් නම් කරාට පස්සේ ඒ මිනිස්සයා වෙනුවෙන් ඒ දිස්ත්‍රික්කය, ඒ ගම, ඒ ප්‍රදේශය ඒ පක්ෂෙන් නම් කරපු කෙනාව දිනවන්න, සීනුව දිනවන්න. මං කියන්නේ අපි තාම දිනලා නැහැ. නමුත් ඒ හැඟීම, ඒ කැපවීම, ඒ පරිත්‍යාගය, එවැනි മന്ത്രി කෙනෙක් වෙන පැත්තකට ගියාම මිනිසුන්ගේ හදවතට කොච්චර දැනෙනවද? නෑ මං කියන්නේ UMP කේ മന്ത്രി කෙනෙක් යන්නේක වෙනයි. ඒගොල්ලෝ මේක කරගන්නේ. තමන් හම්බ කරගත්ත සල්ලි වේදම් කළා, එහෙම කළා, මෙහෙම කළා, මොනාට හරි හම්බ කරගත්තේ මොන ක්‍රමයකින් හරි. වේදම් කළා, ගෙවලා, කණ්ඩ දීලා, බොණ්ඩ දීලා, බත් පැකට් දීලා ඔක්කොම දීලානේ අරගෙන යන්නේ. දැන් ඒ മന്ത്രി අනිත් පැත්තට ගියා කියලා ලොකු ප්‍රශ්නයක් මං හිතන්නේ මේ අධ්‍යාත්මිකව දැන ප්‍රමාණය අඩුයි. අපි අපේ මිනිහෙක් ගියාම മന്ത്രിකමත් අරගෙන ඒක චාප හරි අමාරුයි මිනිස්සුන්ට. බලන් ඉන්න අමාරුයි. අමාරු කියන්නේ මිනිසුන්ගේ පපුව පැලෙන මට්ටමේ. ඊට පස්සේ සමහර ගොඩ නැගෙන්නේ වෛරය. සමහර වෙලාවට වෙන පක්ෂාදනව එක වගේ. දැන් ওই විමල්ලා ගිය වෙලාව තියෙනවානේ. මම කියන්නේ මොනා වුණත් මේක ඇතුලේ අරගල කරගෙන රණ්ඩු කරගෙන අරමුණ වෙනුවෙන් වැඩ කරන්න ඕන කියන එක තමයි දැන් මන් දන්න දේශපාලනේ. සා මං ඉගෙන ගත්ත වාමාංශික පක්ෂ ප්‍රතිපත්තිය. දැන් අපේ පක්ෂේ තියෙන ප්‍රතිපත්තිය ඈ
තමන්ට මත දරන්න පුළුවන් ඒ මතේ බහුතර මතේ කර ගැනීම දක්වා තමන්ට ඕන තරම් අරගල කරන්න මැදිහත් වෙන්න ඉඩ දෙනවා ඉතින් ඒක බහුතර මතේ කරගන්න බැරි වුණා මිනිස්සු දමල ගහලා බුක් ගහලා පැන්නම අපි වගේ ව්‍යාපාරික සමාජිකයට ඒක හරිම අමාරු ඒක වෙන පක්ෂවලට වඩා අපිට දැනෙන ප්‍රමාණය වැඩි ඉතින් මම කියන්නේ අපි වගේ පක්ෂක වැඩ කරද්දී ඒක ගැන හිතන්න ඕන කියලා තමයි මම කල්පනා කරන්නේ මම මගේ අදහස විතරක් නෙමෙයි අනිත් මිනිසුන්ට කොහොමද මාව ඊට පස්සේ දැනෙන්නේ මාව මෙතෙන් දැන් ලාල්කාන්ත කියලා මිනිහෙක් දැන් ඉන්නේ මෙතෙන්ට ඉන්න මේ රටේ මිනිස්සු කොච්චර බත් තම්බලා කන්න දෙන්නේද සමහර ගම්මල අම්මලා තාත්තලා අපි සමාජිකයෝ හිතවත්තු ඈ මාව පළවෙනිසාරේ මන්ත්‍රී කරන්න මහා මන්ත්‍රී කරන්න නෙමෙයි මිනිස්සු වැඩ කරේ හරි ඒ මන්ත්‍රීකමේ ගෞරවය මන් රැක්කේ නැත්තම් හරි තාපකින් විදිහට මේක ගිහිල්ලා කඩায়න ගිහිල්ලා වෙන පක්ෂයක් හදාගෙන මොනාරි කරගෙන අරයට මුක්කුවක් ගහලා මෙයාට ජැකට් ගහලා මට කොච්චරද මට ගෙදෙට්ට ආවනේ මහින්ද මහත්තයා කාලේ කෝටි 10යි කෝටි 10යි කොළමින්ගේයි ඈ දෙන්නෙක් කා එක්කෙනේ මාධ්‍ය ආයතනක ප්‍රධානී එයා අනිත් එක්කෙනා අර මේ මේ කවුද මේ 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 කවුද ආරක්ෂක කෙනෙක් හිටියා මේ හුලා කියලා කිව්වේ කාලේ ඒගොල්ලෝ ඒ වගේ ඉතින් මහින්ද රාජපක්ෂ මහත්තයා වෙනුවෙන් අපේ විමල් ආරෙමේ ගියාම හුඟක් අය හිතා තවය ගන්න පුළුවන් කියලා මාවත් ගන්න ට්‍රයි කරපු එකනේ තමයි හරි දැන් මම ගොඩක් අය එක ගණඳුනු කරනවානේ මහින්ද මහත්තයත් එක්ක ගණඳුනු කරනවා කාත් එක්ක කතා බහ කරනවා එහෙම ඉන්නකොට මිනිස්සු හිතනවා මෙයා පුළුවන් අර මූණ කොහොම කරගෙන කතා නොකර හක බලන් යන කෙනා ගැන හිතන්නේ නැහැ මට මෙහෙම කතා කරන්න පුළුවන් ඇති කියලා හිතනවා අපිට ගොඩක් ට්‍රයි කරලා තියෙනවා මගෙන් අහලත් තියෙන පත්‍රවල කතා ගොඩක් ගිහිල්ලා තිනවා ඒව ගැන මං කියලා තියෙන තමන්ගේ කොන්ද විශ්වාසයක් තමන්ට නැත්තම් දේශපාලන අර්ථයෙන් මම මේ කියන්නේ කොන්ද කියන්නේ මේ භෞතික නෙමෙයි ඈ ඉතින් ඒගොල්ලෝ අනිත් පැත්තක කතා නොකර පැත්තකලා ඉන්න ඕන තමන්ගේ දේ තමන්ට විශ්වාසයි නා චාපගේ දේ චාපට විශ්වාසයි චාපගේ මාතේ කතා කරන්නේ මොකද්ද තියෙන ප්‍රශ්නේ ඕන තරම් කතා කරලා දෙයි මම කිව්වේ පොදු වේ ගත්තොත් වාමාංශික ව්‍යාපාරේ අපි වගේ ව්‍යාපාරවල සමාජිකව අති දැවැන්ත කැපකිරීමක් කරලා ගොඩනගෙන ව්‍යාපාරයක් අදත් ඔබ කියන්නේ බහුපක්ෂ ක්‍රමය නැවතර මුලට ගියොත් බහුපක්ෂ ක්‍රමය තියෙනවා ඒක තියෙන්න පුළුවන් ඒ ඇතුළේ කොහොමද පක්ෂයක් පවත්වාගෙන යන්නේ කියලා ඔබ කියන්නේ ඔව් ඉතින් හුඟක් ඔය ධනේශ්වර පක්ෂවල කට්ටිය අනේක හැරෙ මේ පක්ෂවලට ඉතර ගානකුත් නැහැ යනවා ආයෙකතු වෙනවා තමන්ට කේවල් කිරීමක් හදාගෙන ආයෙ ඇමතිකමක් කරේ මොකක් හරි අරගෙන ආයෙ සම්බන්ධ වෙනවා නමුත් ඔය ඔබ කියපු පක්ෂ හැදිල්ල කඩාගෙන යන එක මන්ත්‍රීකම් මාරු කරන එක වගේ ප්‍රශ්නේදී අපේ පක්ෂයට අදාළව ගත්තොත් ඒක ඊටාම බරපතලයි. දැන් ජනතා විමුක්ති පෙරමුණ තමන්ගේ එකසට මැදිස්ථානයක් හැටියටද පාර්ලිමේන්තුව තෝරගෙන තියෙන්නේ නැත්නම් ඒකද අවසාන ඉලක්කය පාර්ලිමේන්තු බලය අත්පත් කරගෙන රාජ්‍ය බලය අත්පත් කරගෙන ඒ හරහා රට පාලනය කරන එකද ඒ එකසට මැදිස්ථානයක් විදිහටද තෝරගෙන තියෙන්නේ. දැන් අපි යන්නේ රාජ්‍ය බලය ගන්නනේ ඒක අපි ඒක හංගන්නේ නෑනේ ඒක තමයි අපේ ඉලක්කය එතකොට මේ වැඩේ කරන්න මේ රටේ බහුතර ජනයාගේ කැමැත්ත ඕන බහුතර ජනයාගේ කැමැත්ත නැතුව වෙන ක්‍රමයකට බලයක් ගත්තත් පවත්න්න බෑ පවතින්නෙත් නෑ හරි එතකොට දැන් පාර්ලිමේන්තුව හරහා අපිට එක්තරා ප්‍රමාණයකට බහුතර මතය ප්‍රකාශ වෙනවනම් ඒක හොඳයිනේ අපිට ඒක කරගන්න පුළුවන් නම් නමුත් දැන් මේ වාමාංශික ව්‍යාපාරයේ ඉතිහාසය ගැන සාකච්ඡාවක් තියෙනවා මේ ධනපති පන්තියේ වමේ ව්‍යාපාරයකට එහෙම මේ බහුතර මතය අරගෙන පාර්ලිමේන්තු බලයක් ගත්තත් මේක දෙන එකක් නැහැ දෙන්නේ නැහැ අපිට මතක නම් මේ ධනේශ්වර පක්ෂ අතර හුමාරු බලේ හුමාරු කරගන්න වෙලාවෙත් ඒ වගේ කතා ඉදිරියට ඉඳලා ඇවිල්ලා තියෙනවා පහුගිය ජනාධිපතිවරණය ආසන්නේ ඇත්තට හරි බොරුවට හරි එහෙම සාකච්ඡාවක් ආවා හරි මේ දීලා යන්නේ වෙන ක්‍රමයකට තියාගන්න යන්නේ වගේ සාකච්ඡා. ඉතින් ඒ නිසා අපි කල්පනා කරනවා බහුතර මතය නිර්මාණය කරගන්න වැඩ කරන්නත් ඕන. ඒකට මැතිවරණ සහ පාර්ලිමේන්තුව පැත්තෙන් අපි බලයක් ගොඩනගන්නත් ඕන. ඒ වගේම මේ බලය කියන උපකරණ තියෙනවා සමාජයේ. හරි. දැන් මේගොල්ලන්ට බලයට තියෙන ආයුධනේ තුවක්කු. නේ හමුදා පොලිසිය අධිකරණ ඔහු දිනවනේ මේ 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 රජයේ කියලා ආයතනය රජයේ කියලා ආයතනයක් තියෙනවනේ අපිට ඒක නැහැනේ අපිට ඒක නැහැ ඒතර අපිට තියෙන්නේ
කම්කරු පන්තිය සංවිධානය කරගන්න එක. ගොවි ජනතාව සංවිධානය කරගන්න එක. ශිෂ්‍ය ව්‍යාපාරය සංවිධානය කරගන්න එක. බලවේග සමාජයේ. ඒව තමයි අපේ ආයුධ. ඒ ආයුධ ගැන කෙටි විරාමකින් පස්සේ කතා කරමු. ඉන්සයිට් ඉරිදා රාත්‍රියේ. ඉන්සයිට් අද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ කේඩී ලාල්කාන්ත දේශපාලන මණ්ඩල සභික ජනතා විමුක්ති පෙරමුණ කේඩී කියන්නේ කූරගමගේ දොන් කියලා කිව්වා මං ඇහුවාම ඒ වෙනම නමක් ඔබ දන්නේ නැති නිසා කිව්වේ නැවත අපි හිටපු තැනට ගියොත් දැන් ඔබ හැමේ පාර්ලිමේන්තුව මද කියලා මද ඒ ඒකද දැන් අපි අමතර බලකඳුත් ගැන කිව්වා බලන්න බලන්න අපි මේ පාර්ලිමේන්තු මැතිවරණ සහ අනිකුත් ඡන්ද ව්‍යාපාරවල යෙදෙනවා වගේම එහි බලය වැඩි කරගන්න උත්සාහ කරනවා වගේම වෙන පක්ෂවල නැති ආකාරයකට අපේ තියෙනවනේ මේ කම්කරු පන්ති සංවිධානය කරන ආයතනයක් තියෙනවා. ගොවි ව්‍යාපාරය සංවිධානය කරන එහෙම අපි බෙදාගෙන අපේ දේශපාලන මණ්ඩලයේ මධ්‍යම කාර්ය සභාවේ එක එක ශේෂ්ත්‍ර බෙදාගෙන ඒ වගකීම් කරගෙන යනවා. ඉතින් ඒ කරන්නේ මේ නිකන් හුදු වෘත්තීය සමිති අර්ථකින් නෙමෙයි. එහෙනම් ඒවත් අවසාන විග්‍රහයෙන් අර රාජ්‍ය බලය අත්පත් කර ගැනීම කියන සටනට වෙනත් සටන්ද නෑ කෙලිම ඍජුවම රාජ්‍ය බලය වැඩෙත් එක සම්බන්ධයි. අපිටම අපිට පාර්ලිමේන්තුවේ බහුතරය ලැබෙන මොහොතක් ඉන්නවා. මේගොල්ලෝ යන්නේ එන යවන්න ඕන. හැබැයි ඒ යවන්න අදාළ කරන පියවර ගන්න ඕනනේ. එතකොට වැඩ කරන පන්තිය පාට බැස්සොත් ඵලයල්ලා කියලා ඒක ලොකු බලපෑමක්. අපි තුමු රාජ්‍යසේ පෞද්ගලික අංශේ ෆැක්ටරි කර්මාන්ත කට්ටිය එළියට බහිනවා. ගොවි ජනතාව බහිනවා. ශිෂ්‍ය ව්‍යාපාරේ බහිනවා. මහජන වර්මෙන් බලයට ආපු කට්ටියට බලය දීලා ඔයගොල්ලෝ යන්න. එහෙම බලයක් අවශ්‍යයි ගොඩනගන්න. හරි. ඒ බලය අපි ගොඩනගන්නේ ඉතිහාසයේ තියෙන අත්දැකීම් එක මමේ ව්‍යාපාරේ පොදුව. ඉතින් ඒක අවශ්‍යයි. ඒ නිසා අපි පාර්ලිමේන්තුව ඒ කියන්නේ මැතිවරණ ව්‍යාපාරය සා පාර්ලිමේන්තුව එකක් පමණයි. හැබැයි මේ තියෙන යථාර්ථය ඇතුලේ ඒක මූලිකයි. ඒකෙන් අදහස් වෙන්නේ අනිත් ඒවා ඕනේ නැහැ කියන එකවත් මූලික එක මැත්තේ ඉන්න ඕන කියලාවත් අපි විශ්වාස කරන්න කිසිසේත්ම පාර්ලිමේන්තු බලයෙන් විතරක් මේගොල්ලෝ අපි බලයට එන මොහොතක නම් දමලා ගහලා යයි කියලා. මේගොල්ලෝ වෙන හමුදා කුමන්ත්‍රණ විවිධ ක්‍රම මගින් මේගොල්ලෝ කාගෙන ඉන්න එක මේ પરම්පරා ගානකට හම්බ කරගෙන තියාගෙන තවදුරටත් අරගෙන යන්න තියන් ඉන්න එක ලේසියෙන් දාලා යයි කියලා අපි හිතන්නේ. ඒ නිසා අපි වමේ ව්‍යාපාරයක් විදිහට අපේ වගකීමක් මේ රටේ බහුතර ජනතාවගේ තීරණය එන වෙලාවක ඒ තීරණය ආරක්ෂා කරන්න සහ එයට අදාළ ඉඩ හදාගන්න වෙනත් බලවේග ශක්තිමත් පෙළගස්සන එක. ඉතින් අපි ඒක අකණ්ඩව කරනවා. ඒ කියන්නේ කෙටියෙන් කිව්වොත් ලංකාව කියන රට රාජ්‍යයක් තිබෙනවා, පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදයක් තිබෙනවා. ඔබ විශ්වාස කරන්නේ ජනතා විමුක්ති පෙරමුණට වැඩි බලයක් ලැබෙන, බහුතර බලයක් ලැබෙන, විධායකයෙත් උපරිම බලයක් ලැබෙන පාර්ලිමේන්තුවක් ගොඩනගලා ඒ හරහා රට මෙහෙවන්න පුළුවන් කියලා. දැන් මීට සමගාමීව පාර්ලිමේන්තුව එසේ තිබියදී රටේ ආර්ථිකයේ මෙහෙවන්නේ මේ වෙනකොට බහුජාතික සමාගම් 14ක්, දේශීය ව්‍යාපාරික ප්‍රජාවක් ඉන්නවා. හිටියත් ඔවුනුත් වැඩ කරන්නට සමාගම් එක්ක විවිධ ආර්ථික ඝාතකයන්ගේ මෙහෙයුම් රට තුළ ක්‍රියාත්මකයි. කොහොමද මේ තත්ත්වයන් දෙක පාර්ලිමේන්තු බලය සම්පූර්ණයෙන්ම ලැබුණත් නොලැබුණත් කොහොමද මේ දෙක ගලපගන්නේ? ඒ කියන්නේ රට පාලනය කරන්නේ පාර්ලිමේන්තු වගේ වුණාට ඒක එහෙමම නෙවෙයි. දැන් අර උදාහරණයක් මොන්සෙන්ට් වගේ සමාගමක් පාර්ලිමේන්තුවට හැරෙන්නවත් බෑ. රසායනික යෝධයන් රට වට කරගෙන ඉන්නවා. කොහොමද මේ තත්ත්වය ගලප ගන්න ඕනේ කියලා ඔබ හිතන්නේ? මට මතකයි මේ ජාපා ඔය උතුරේ යුද්ධ යන කාලේ ප්‍රභාකරන් එහෙමත් ඉන්න කාලේ මේ වගේ වැඩසටහනකදී මාධ්‍යවේදියෙක් ඇහුවා මේ ඔයගොල්ලෝ බලයට ආවට පස්සේ කොහොමද මේ ප්‍රශ්නට උත්තරයක් හොයන්නේ? මම අනිත් පැත්තට ප්‍රශ්නයක් කිව්වා. ඔයා දන්නවද අපි බලයට එන වෙලාව? ඒකේ ලොකු අර්ථයක් ඇතුවේවි. ඒ වෙලාවේ මං කෙලින්ම කිව්වා මට ඒක ගැන ආඩම්බරයි. අපි බලයට එන මොහොතේ ප්‍රභාකරන් නැත්තම් දැන් මන් දෙන උත්තරේ නෙමෙයි ඒ වෙලාවට උත්තරේ. හරි. ඒ කියන්නේ දැන් අපි බලයට එනවා කි මොහොතක් තියෙනවනේ. ඒ බලයට එන මොහොතේ චාපා ඔයාටවත් මටවත් අපි කාටවත් දැන් කියන්න බෑ ඈ අනිකුත් සාධක කොහොමද පෙළ ගැහිලා තියෙන්නේ කියලා.
ඔබ බලයට එනවා කියලා නැවත කියන්නේ පාර්ලිමේන්තුවේ බහුතර බලයක් ලැබෙනවා කියන එක. ඔව් අපි ජනතා විමුක්ති පෙරමුණට මේ රටේ ජනතාව රට කරන්න තුනෙන් දෙක බලයක් ලැබෙනවා. මේ රට කරන්න ජනවරමක් දෙනවා. ඈ දැන් අපි එතකොට රාජ්‍ය බලය හසුරවන්න ක්‍රියාවට දැන් සම්බන්ධ වෙනවා රට ගොඩනගන මේ තත්ත්වයට. ඒ අදහස මම හිතන්නේ ඔබ ඇහුවේ තත්ත්වයට. එතකොට දැන් බලන්න මීට දශක කීපයකට කලින් මගෙන් ඔය උත්තරය අහුවන මම සමාජවාදී කඳුරේ උදව්ව ලැබෙන්නේ කොහොමද කියන එකත් එක්ක තමයි කතාව ඔයාට කියන්නේ. මොකද ජාත්‍යන්තර වමේ ව්‍යාපාරයක් එතකොට තිබ්බා. හරිද? එතකොට යම් රටක වමේ ව්‍යාපාරයක් බලයට ආවනම් ඒ ආවට පස්සේ අර කඳුරේ රටව ඒක තමන්ගේ එකක් හැටියට ගත්තා. තමන්ගේ කැරියට ගත්තා. එතකොට ආර්ථික, සමාජීය, ආරක්ෂණ හැම පැත්තකින්ම ඒ කඳුරේ සහයෝගයක් ආවා. ඔය පෞගේ කාලේ සමාජවාදී විත් හැම රටකටම මේක තිබ්බා. දැන් ඒක නැහැනේ. දැන් ඒක නැහැ. එතකොට දැන් අපිටම 2020 අපි බලයට එනවා කියලා. එතකොට චාපා මේ ආර්ථිකය මේ සම්බන්ධතා කොහොමද මේවා කියන එක ඇතුලේ තමයි උත්තරේ තියෙන්නේ. දැන් අපට අදහස මම හිතන්නේ එනවා. ඔබ කියන්නේ ඒ තත්ත්වයන්ට අනුකූලව තමයි මේක විග්‍රහ කරන්න පුළුවන් කියලා. උත්තරේ හොයන්න වෙන්නේ. හරි. නමුත් අපිට තියෙන්නේ ඒකට අදාළ කරන මූලික ලයින් එකක් තියෙනවා. ඈ නමුත් උත්තරේ හොයන්න වෙන්නේ ඒ සාධක සංසන්දනය කරලා. සංසන්දනය කරමින් දැන් අපා හිතන්නකෝ දැන් මේ යන විදියට දැන් මේ චීනට දීලා මෙහෙන් ඊට පස්සේ ඉන්දියාවට මත්තල දෙන වැඩපිළිවෙල යනවා. ඒක තව මේවා මේ කොච්චර දීලා දැන් ඉඩම් අර ඌවේ ඉඩම් අක්කර 15 දෙල්ලස්ස ඔව් අරගලයකුත් යනවා එතන. දුම්බර වෙනම වෙනම දුම්බර වෙනම කොහොමද මේ යනවනේ? ඔම යනවා. එතකොට අපි බලයට එනකොට මේ කොච්චර ගිහිල්ලාද කොච්චර අපිට ඉතුරු වෙලාද ලෝකේ තත්ත්වය මොකක් වෙලාද චීනය කොතනද අපිට කාත් එක්කද ගණන් කරන්න පුළුවන්? හරි එතනින් පටන් ගන්න වෙනවා අපිට. අපිට එතනින් පටන් ගන්න මූලධර්මයක් අපිට කියත හැකි. නමුත් ඔබ කියන්නේ ප්‍රායෝගික තත්ත්වය. ප්‍රායෝගික තත්ත්වය. දැන් අපි මම තව චුට්ටක්ම අනිවාර්යෙන්. දැන් හිතන්නකෝ දැන් ජාතික ප්‍රශ්න ගැන. හරි. දැන් පෞගේ යුද්ධය අවසන් වෙන්න අපි කවුරු කැමතිනේ අවසන් වුණාට? දැන් අපි ගත්තොත් චාප යුද ජයග්‍රහණයක් කියන වචනේ කියන්නේ නැහැ. වමේ ව්‍යාපාරය. යුද්ධය අවසන් වුණා. යුද්ධය අවසන් වෙච්ච එක හොඳයි. හරි. ජයග්‍රහයක් කියන්නේ කොහොම පරාජිතයකුත් ඉන්නවනේ. අපිට පරාජිතයත් ඕනනේ මේ රටේ වැඩවලට. හරි. ඉතින් ඒක නිසා එතකොට ඒක මම අර ජනතාවට පහසු වෙන්න තේරුම් ගන්න මේක මේ කියන්නේ ප්‍රභාකරන් ඉන්නකොට අපි බලයට එනකොට ඒකට අපි හදන උත්තරේ ප්‍රභාකරන් නැතිනකොට හදන උත්තරේ දෙකක් නේ නේද? ඒතකොට ආර්ථික ප්‍රශ්නේ අපි හදන උත්තරේ අපි බලයට එන මොහොතේ මේ ආයතනවල ක්‍රියාකාරීත්වය කොහොමද? අපි ඉන්න තැන කොතනද? අපි වැටිලා ඉන්නේ මොනතරම් නරාවලකද කියන එකට සාපේක්ෂව තමයි ඒවත් එක අපේ පියවරයන් ගන්න වෙන්නේ. එහෙම නැතුව බෑ. උත්තර හොයන්න බෑ. හැමදාම කරෙත් එහෙමයි ලෝකේ. ලෝකේ කිසි තැනක කොහොමත් මේ මේ මාක්ස්වාදී දර්ශනයම ගත්තොත් ජාපා තත්ත්වයන් ඇතුලේ තමයි උත්තරේ. හරි. දැන් සමහරවන් ඉර පෑවේ නැත්තම් ඔයා රචනාවල් ලියන්නකො මොකද වෙන්නේ කියලා. හරිද? ඒතර අපි ලියලා දිනවනේ ඉස්කෝලේ යන කාලේ. ඔබ සමනලෙක් වුණොත්. ඉර පෑවේ නැත්තම් මට ලියන්න මං ඉන්නවද? මමත් නැහැනේ. හරිද? ඉස්සෙල්ලාම එන මමත් නැහැ කියලා නේ. එතකොට ඒක මේ මේ මාක්ස්වාදී දර්ශනය මෙහෙම වුණොත් මෙහෙම වුණොත් මෙහෙම නොවුනොත් කියන ඒවට උත්තර දෙන්නේ නැහැ. ඔබ පැහැදිලි කියන්නේ මේ තත්ත්වය ඉතා සංකීර්ණයි. මම වේගෙන් යනවා මේ වර්තමාන තත්ත්වෙට. දැන් ඒ සංකීර්ණ තත්ත්වය ඇතුලේ අපි මේ වෙලාවේ වැඩක් කරනවා හැබැයි දැන්. දැන් අපි රටක් විදියට ජාතික ඉලක්කයක් සම්පූර්ණ කරගන්න සමාජයක් විදියට ඔබත් මාත් අති බහුතරයක් දේශපාලන පක්ෂත් රාජ්‍ය සේවයත් ඔක්කොම පෙළ ගැහිච්ච අවස්ථාවක් තිබ්බා පහුගිය දවස්වල. හරි අපි ඒක දන්නෝ. මාධ්‍යෙන් කියනෝ සිටියම පෙන්නනෝ. අපි සම්බන්ධයි. මොකද්ද ඒක ලැබුවොත් යුද්ධය ඉවර කරගන්න එක. හරි.
දැම්මං ඇහුවොත් ඔබත් මාත් මෙයත් මේ ඉන්න කට්ටියත් මේ රටේ ජනතාවත් දැනුවත්ව ආණ්ඩුව කුමන ඉලක්කයක් සම්පූර්ණ කරගන්න මේ සමාජයේ මෙහෙවනවාද කවුරුත් දන්නේ ඒක තමයි අරාජික කියන්නේ ඒක තමයි අරාජික කියන්නේ දැන් දැන් අන්තිම විනාඩි 4 ඔබ ඔබ දක්ෂ කතිකයකින්ද වේගෙන් උත්තර කීපයක් ඕනි ඒක අමාරු වැඩක් මේක ජනාධිපති වර්ණේ තියයිද නැද්ද ඔබට හිතන විදිහට ඔබේ ගණිතයට අනුව විනාඩි 4 ගත වෙනව නේද හිත හිත ඉන්න කිව්ව වේගෙන් උත්තරයක් ඕනි අවිනිශ්චිතයි ජනාධිපති වර්ණේ තියයිද නැද්ද කියන එක අවිනිශ්චිතයි ඒකට හේතු කියන්නේ කිව්ව විනාඩි 4 පණිනව අවිනිශ්චිතයි අවිනිශ්චිතයි ඒක තියන්නත් පුළුවන් නොතිබෙන්නත් පුළුවන් 20ට එකඟ වෙන්නත් පුළුවන් අපි කියන්නේ 20ට එකඟ වෙලා ජනමත විචාරණයකට අවස්ථාව දෙන්න කියලා හරි ඒ කියන්නේ මේ කාරණේ රටේ දීර්ඝ කාලයක් තිස්සේ සාකච්ඡා කරලා ඡන්ද ව්‍යාපාරවල ඉදිරිපත් වෙලා ඇවිල්ලා තියෙන කාරණයන් නිසා ජනමත විචාරණයකට ඉඩ දෙන්න ඒ ඉඩ ගන්න නම් 3/2කින් මේක සම්මත වෙන්න ඕන ඒ නිසා ජනමත විචාරණය වළක්වන්න එපා 3/2ක් නොදී අවසන් ප්‍රශ්නේ එකක් අමාරු ප්‍රශ්නයක් මේක වටින් ගොඩින් ඇහෙන විදිහට අපේ යම් යම් අධ්‍යයනයන්ට අනුකූලව පේන විදිහට ලංකාවේ මැතිවරණ සිටීමට එන්න එන්න ඉන්දියාව චීනය එක්සත් ජාතික සංවිධානය යුරෝපා සංගමය ආදි වශයෙන් රාජ්‍යනුන ආයතන විශාල වශයෙන් මැදිහත් වෙනවා තානාපති කාර්යාලවල කෙලින්ම කතා කරන කතා කරන තත්ත්වකුත් තියෙනවා ඔබට අනුව මේ 20/19 2019 2020 මේ මැතිවරණවලදී මේ කියන සාධක කොහොම බලපායිද කලාපීය ජාත්‍යන්තර මට්ටමේ තියෙන අනිවාර්යෙන් බලපානවා අපිට දාලව ගත්තොත් කිව්වොත් කතාව අපිටත් ඔයක කතන්දර තියෙන නිසා දැන් අපිට කියන සල්ලි දෙනවා අරකට කඩේ ගියා මෙයාට කඩේ ගියා ඔකට මම උත්තර දෙන්න ඕන කෙනෙකුට අපිට සල්ලි දෙන්න පුළුවන් අපිව සල්ලි වලට ගන්න බෑ කෙටියෙන් ගත්තොත් ඕන කෙනෙකුට අපිට සල්ලි දෙන්න පුළුවන් අපිව සල්ලි වලට ගන්න බෑ ඕන කෙනෙක් ඕනන් දින බලල්ල ඕනන් දින බලල්ල සල්ලි ගන්න පුළුවන් අපිට හැබැයි අපිව ගන්න බෑ සල්ලි වලට ඒ කියන්නේ දේශපාලන ඒ වගේම මේ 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 ඉතාම සංකීර්ණ ජනාධිපති වර්ණයක් එනවනම් වටපිටාවක් ඉන්නේ දැනටම අපි කියලා තිනෝ අපි අපේක්ෂකයෙක් දානවා අනිවාර්යයෙන්ම දානවා අනිවාර්යයෙන්ම දානවා ඒකට කැමති අය ගොඩක් ඉන්නවද ඒ කියන්නේ පොදු අපේක්ෂක නෙවෙයි පොදු අපේක්ෂක නෙවෙයි පොදු අපේක්ෂක ගොම් පහට්ටල ඉවර ඒක මෛත්‍රීපාල සිරිසේන මහත්තය පොදු අපේක්ෂක කියන අය ඉවරම කරලා දින්නේ හරි ඒක ඉවරයි අපි විකල්ප තවත් බලවේග පුළුවන් තරම් ඒක රාජ්‍ය ජනතා විමුක්ති පෙරමුණ කේන්ද්‍ර කරගත්ත අපේක්ෂක අපි දානවා මොකද අපේ දේශපාලන ධාරාව අපි නියෝජනය කරගන්න ඕනේ හින්දා හරි මූලික වශයෙන් අපි ජනතාවට කියන ඡන්ද දෙන්න අපිට හරි දැන් ඔබ මට මතක එක්තරා වැඩසටහනදී ආනවා ඔබලා පාවිච්චි වෙනව නේද කියලා චාප ඔබත් දැන් මේ පාවිච්චි වෙනව මොනවාට හරි පාවිච්චි අපි බලයට නොවන තාක්කල් ඈ ඉන් මෙහා දිනම් අපේ ඡන්ද පදනම තියෙන්නේ අපි කාට හරි පාවිච්චි වෙනව හරි දැන් 2015 ජනවාරි 8 අපි අනුගමනය කරපු ක්‍රියාවලියෙන් මේ ආණ්ඩුව බලයට එන්න පාවිච්චි වුණානේ ඒක වෙනවා දැන් අපි ඡන්ද ඉල්ලුවා කියන්නේ කොහෙද ඉල්ලුවා නම් ඒත් පාවිච්චි වෙනවා දැන් අපි හෙට ඡන්දෙ ඉල්ලනකොට ওই ඡන්දෙදී හරිද ඒත් කාට හරි වාසි කාට හරි අවාසි හරි ඒක වළක්වන්න බෑ ඒ අපින මට්ටමට සාපේක්ෂ අපි නොදිනන තාක්කල් අපි එක්තරා ආකාරයකට කුමනෝ පැත්තකට පාවිච්චි වෙනවා අපි දැන් අපි ඉදිරියෙන් එක හානිය කියලා හිතන පැත්තට අපිට කියන්න දෙන්නේ අපි ඒගොල්ලන්ට ඕන විදිහට කරකව ගන්න උත්සාහ කර නැතුව Taman දිනවා ගන්න ක්‍රමයක් හොයාගන්න අපට අදහස ආවා මං හිතන්නේ අපි තුමු ඊළඟ ජනාධිපතිනේ අපි ඉල්ලනවා ඈ දැනට මේ වෙන් වෙච්ච පාර්ශ්ව දෙකක් තියෙනවානේ මූලික බෙදිලා UMP ගේ මූලික කරගත්ත කට්ටියයි මහින්ද මහත්තයයි මූලික කරගත්ත කට්ටියයි මේ දෙකෝලංගෙන් දෙන්නේ දානවා කියන්නකෝ හරිද දැන් අපි ඉදිරිපත් වෙන එක අවාසිය කියලා තක්සේරු කරන කට්ටියක් ඉන්නවා ඊළඟට ඒගොල්ලෝ try කරනවා මේ අපිව පෙරලා ගන්න ඒගොල්ලන්ට වාසි වෙන පැත්තකට හරව ගන්න මත හදන්න ඔක්කොම කරන්න අපිට ඒගොල්ලන්ට කියන්න තියෙන්නේ ඒකට මහන්සි වෙන්න එපා Taman දිනා ගන්න ක්‍රමයක් හතුරත් එක්ක හැප්පිලා Taman හොයාගන්න එතකොට ඒ කියන්නේ කවුරු හරි ජනාධිපතිවරණයක් තිබුණොත් ඔබේ පැත්තෙන් කෙනෙක්ව ඉදිරිපත් වෙනවා ඒ පුද්ගලයා ගැන දැම්ම කියන්න බෑ පුද්ගලයා අපි තීරණය කළා නෑ ඒකට අපි ඉඳ තියාගන්න ඕන නමුත් අනිවාර්යෙන්ම ඔව් නමුත් අපි දැන් නිශ්චිත අදහසක් කියලා තියෙනවානේ ඒ අදහස වැදගත් ඔබට පේන විදිහට නිකන් අර ඔබේ කියවීමට අනුව විධායක ජනාධිපති ධුරයේ තියෙයිද නැද්ද ඒක අසාධාරණ ප්‍රශ්නයක් ඔබට පේන විදිහට දැන් ඔය 20 කියන්නේ 20 වෙනි සංශෝධනය ඇවිල්ලා මේක අහෝසි වෙයිද නැද්ද ඔබට දැනෙන විදිහට ඔව් 20 වෙනි සංශෝධනයෙම මේක අහෝසි වෙන්නේ නැහැ නේ ජාපා 20 වෙනි සංශෝධනයෙම මේක 3/2ක් ඕන 3/2 දෙන්න ඕන ජනතාවට ජනවරමකට යන්න ඒ කියන්නේ ජනමත විචාරණයකට යන්න මේක වෙයිද නොවේද කියන එක අවිනිශ්චිතයි තාම අවිනිශ්චිතයි අවිනිශ්චිතයි අපි උත්සාහ කරනවා ගොඩක්
අපි හිතනවා හැබැයි තියෙන සමහර සාධක අනුව මේක තුනෙන් දෙක පාර්ලිමේන්තුවෙන් ගන්න පුළුවන් වෙයි කියලා. මේ අවිනිශ්චිත සත්‍ය ගැන යලිත් ඔබ සමග කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊළඟ ඉරිදාත් මේ වෙලාවට ඔබ මුණ ගැහෙනවා. ඉන්සයිට් අද අපිත් එක්ක සම්බන්ධ වුණේ කේඩි ලාල්කාන්ත දේශපාලන මණ්ඩල සභික ජනතා විමුක්ති පෙරමුණ නියෝජනය කරමින්. ඔබට ජය. යලිත් ඊළඟ සතියේත් මේ වෙලාවටම ඔබ මුණ ගැහෙනවා. ඉන්සයිට්